පිළිගන්නවා YouTube channel එකට. අද අපි බලන්න යන්නේ ඔයගොල්ලෝ ගොඩක් YouTubers ලගේ tutorial කියලා දෙන අයගේ videos වල දැකලා ඇති mouse cursor එක highlight කරලා පෙන්නනවා. එතකොට අපිට cursor එක යන්නේ කොතනටද වගේ දේවල් බලා ගන්න පුළුවන් mouse cursor එක highlight වුණාට පස්සේ. මේ විදිහට තමයි mouse cursor එක highlight වෙන්නේ. අපි බලමු මේක කොහොමද ඒගොල්ලෝ කරන්නේ. කොහොමද අපි මේ PC එකේ mouse cursor එක මේ විදිහට highlight කරන්න කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලන්ගේ PC එකේ mouse එකේ cursor එක වෙනස් කරන්න පුළුවන් ක්‍රම තියෙනවා. මේකට අපිට cursor pack එකක් තියෙනවා download කරගන්න. අපි ඒක download කරන්න කොහොමද website එක මොකක්ද කියලා බලමු. අපි යමු දැන් මේ website එක බලන්න. මේක තමයි website එක rwdesigner.com. මේ link එක මම description එකේ comment section එකේ දාලා දෙන්නම්. ඔයාලට පුළුවන් මේ link එකෙන් ගිහිල්ලා මේ website එකට එන්න. ආවට පස්සේ ඔයාලට මේ software download කරගන්නත් පුළුවන්. මෙතනින් අපි යන්න ඕනේ gallery කියන එකට. මේ gallery කියන එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට cursors ගොඩක් තියෙනවා. මෙතන කැමති cursor එකක් තෝරගන්න පුළුවන්. අපිට දැන් ඕන highlight cursor එකකින් හින්දා highlight cursor එක search කරන්න යන්නේ. මේ විදිහට අපි search කරනවා. ඊට පස්සේ මේ විදිහට highlight cursors ගොඩක් තියෙනවා. එක එක විදිහේ highlight cursors තියෙනවා. තාම මෙතන page 1 අපි ඉන්නේ 1 එක 2 එක 3 එක ඔය විදිහට pages ගොඩක් තියෙනවාට කැමති page එකක් තෝරගන්න පුළුවන්. මේ විදිහට ගිහිල්ලා අපි highlight cursor එක අපි මේකට යනවා. මේක අපි download කරන්න පුළුවන් kilobyte 6.2 කොටි ෆයිල් එකක් තියෙන්නේ. ඒකේ තියෙනවා red highlight cursor එක, blue එක, green, yellow, purple, orange, black, yellow කියලා මේ විදිහේ cursors හතක් තියෙනවා මේ pack එකේ. download කරගන්න ඔයගොල්ලෝ මෙතන click කරලා download කරගන්න පුළුවන්. මම දැනටම download කරලා install කරලා තියෙන හින්දා තමයි ඔයගොල්ලන්ට මේ විදිහට mouse cursor එක highlight වෙලා පෙන්නන්නේ. අපි බලමු කොහොමද ඒ download කරපු file එකෙන් මේක install කරගන්න කියලා. මේ විදිහට අපි download කරගත්ත file එක අපි මෙතන extract කරගන්න ඕන. මේකට වාට Windows software එක වගේ software එකක් ඕන වෙනවා. extract කියලා දීලා මෙතන extract කරගන්නවා. මේ විදිහට වාට cursors ටික වෙනවා. මෙතන read more document එකක් තියෙනවා. වාට ඕන කලයක් මෙතනින් තෝරගන්න. වාට මේ කලස් ඔක්කොම ඕන නම් මේ ඔක්කොම select කරලා copy කරගන්න. මම blue color එක මට දැන් ඕන හින්දා මම ඒක අරගෙන ඒක copy කරගන්නවා. copy කරලා C drive එකට යනවා. C එකට ගිහිල්ලා මේකේ Windows කියලා තියෙනවා. මෙන්න Windows කියන එකට අපි යන්න ඕන. ඊට පස්සේ මේකේ තියෙනවා පහළට ඇති cursors කියලා. මෙන්න මේකට අපි double click කරලා ඒකට open කරගෙන මෙතන තියෙනවා ඔයාගේ laptop එකේ හරි ඔයාගේ PC එකේ හරි කියලා ඔක්කොම cursor ටික තියෙනවා මෙතන. අපි මේකට තමයි add කරගන්න යන්නේ. මේකෙදි මම add කරලා තියෙන black කියලා highlight එක. මේ cursor එක තමයි මම දැන් add කරලා මේ use කරන්නේ. අපි දැන් මේකට paste කරනවා. ඊට පස්සේ මෙතනින් replace කියන click කරලා මේකට මෙතනින් ඔයගොල්ලෝ continue කරන්න. ඊට පස්සේ මෙතන paste වෙනවා. මේ විදිහට blue highlight එක add වුණා. අපි බලමු දැන් කොහොමද මේ yellow highlight මගේ තියෙන්නේ. මේක blue කරන්නේ කොහොමද? ඔයගොල්ලන්ගේ highlight නොවිච්ච cursor එක කොහොමද highlight කරන්නේ කියලා. මේ විදිහට ඔයා මෙතනට copy කරගත්ත එක paste කරාට පස්සේ ඔයා යන්න ඕන mouse properties වලට. මම මෙතන search bar එකේ mouse settings වලට ගිහිල්ලා mouse properties වලට යන්න හදන්නේ. මේ විදිහට මම mouse properties වලට ආවා. mouse properties වලට ආවට පස්සේ මෙතන දැන් මාගේ තියෙන normal select මම highlight එක දාලා දෙන හින්දා මේ පෙන්නන්නේ. මෙතනින් මම none කරගන්නම්. එතකොට මගේ highlight එක නෑ මෙතන. දැන් මගේ use වුණාට මම තාම apply කරලා නැති හින්දා මම apply කරලා නම් පෙන්නන්න ඕගලන්ට. එතකොට මේ highlight එක නැති වෙනවා. දැන් none තියෙන හින්දා දැන් අපි මේකට add කරගත්ත blue highlight එක add කරලා බලමු. මෙතන ඔයගොල්ලෝ browse කියන එකට click කරලා මෙතනින් ඔය add කරගත්ත blue highlight එක browse කරගන්න ඕන. මේ තියෙන blue highlight එක ඒක open කරගන්න. ඊට පස්සේ මේ විදිහට add වෙනවා වෙනවා. මේ විදිහට blue color එක add වුණා. මේ විදිහට save as ගිහිල්ලා මේ විදිහට මේක save කරගන්න. මෙතනින් ඔයා මම M වල type කරේ මේක click කරලා මෙතන normal select එකෙන් ආඩ දැන් තියෙන්නේ මෙන්න මේ blue highlight cursor එක මම මේක apply කරනවා. මේ විදිහට මම cursor එක
බ්ලූ කලර් වුණා. මම නැවතත් මගේ කලර් එක yellow කලර් එකට දාගත්තා. ඊට පස්සේ ආ මෙතන settings ටික හදාගත්තට පස්සේ normal select වලට ගිහිල්ලා මෙතන මම දුන්නම තෝරලා ඊට පස්සේ apply කරන්න. apply කරාට පස්සේ අනිවාර්යෙන් ආයි cursor එකේ කලර් එක මේ විදිහට change වෙන්න ඕන. ඔයාලා අතරින් කැමති cursor pack එකක් download කරගන්න පුළුවන්. download කළා මේ විදිහට තමයි කරන්නේ. කරලා apply කරලා මේ විදිහට ඔයාගේ mouse cursor එක වෙනස් වුණොත් ඊට පස්සේ ඔයා okay කරන්න. දැන් ඔයාගේ mouse cursor එක මේ විදිහට yellow color එකෙන් පේනවා. හොඳයි. අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නරක ඒවම ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතක තෝරලා ඔයාලට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.